අයිබෝන් සුබ දවසක් ඔබට යහපත් දවසක් වේවා කියලා එකසිතින් ප්‍රාර්ථනා කරනවා. අපේ ගෙදර YouTube නාලිකාවත් එක්ක අදත් රැඳිලා ඉන්න අපි ඔබට ආරාධනා කරනවා ඔබේ ජීවිතයට අලුත් දේවල් වෙනස් දේවල් එකතු කරන්න. අපි හැමදාමත් ලකලැහැස්ති වෙනකොට ඒ දේවල් අහන්න දකින්නත් ඔබට යම් පිනක් තියෙන්න ඕනේ, නැත්තම් ඔබටත් හොඳ ඉවක් තියෙන්න ඕනේ කියලා අපි කියනවා. අලුත් දේවල් බලනවා වගේම වෙනස් දේවල් අහනවා වගේම ඔබ හැමදාමත් අපේ ගෙදර YouTube නාලිකාවත් එකතු වෙලා ඉන්නේ ගෙදර සාර්ථක කරගන්න, ගෙදරින් යම්කිසි විදිහකට ඔබට හොඳ ප්‍රතිඵලයක් අත් කරගන්නයි. එහෙනම් ඉතින් වෙනදා වගේම අපි ඔබට ආරාධනා කරන ගම සූදානම් වෙලා ඉන්න වටින කියන උපදෙස් බොහොමයක් ලබා දෙන මීගැලාවේ කුමාර වේද මහත්මයාව ඔබට මෙලෙසින් මුණගසන්න බොහොම ආදරෙන් කාරුවෙන්. අයිබෝන් සුබ දවසක්. කුමාර වේද මහත්මයා, අපි හැමදාමත් වගේ උත්සාහ කරනවා අපේ ප්‍රේක්ෂකයන්ගේ ප්‍රශ්න ගැටළු වලට නිවැරදිව උත්තර ලබා දෙන්න. ඉතින් ඒ උත්සාහයේ තවත් එක් ප්‍රතිඵලයක් විදිහට තමයි අද දවස් අපිට දකින්න පුළුවන් කමක් ලැබෙන්නේ. ගොඩක් කට්ටිය අපෙන් අහලා තිබ්බා මේ සුවඳ ධූප අල්ලන්නේ ඇයි? ඒ විතරක් නේ, මේ සුවඳ ධූප ඇල්ලීමේ තියෙන තේරුම මොකද්ද? මේක පුරුද්දට කරනවද අපි තාම? නැත්නම් අමනුෂ්‍ය දෝෂ වලට කරනවද? මේකට වෙලාවක් කලාවක් තියෙනවද? මෙන්න මේ වගේ නොයෙකුත් ප්‍රශ්න තිබුණා අපිට අහලා. ඒ නිසා මට හිතුණා අද කතා කරන්න මේ සුවඳ ධූප අල්ලන්නේ ඇයි කියලා අපේ නිවසට සහ අපේ ව්‍යාපාර ස්ථානෙට. මේ කතාබහ අපි හොඳ තැනකින් ආරම්භ කරනවා නම් ඇයි ඇත්තටම සුවඳ ධූප අල්ලන්නේ පුරුද්දටද? නැහැ, සාමාන්‍ය මාර්ගා මේ සුවඳ ධූප අල්ලන අපි ආකාරයන් ගොඩක් තියෙනවා. ඇත්තටම ගියොත් මොකද දැන් වෙළහෙළඳා ව්‍යාපාර දිනු වෙන අල්ලන විදිය වෙනස්. එතකොට ගෙදර අමනුෂ්‍ය දෝෂ නැති වෙන අල්ලන විදිය තව විදියක්. එතකොට ගෙදර ශ්‍රේයාකාන්තා වෙලා ගෙදර සෞභාග්‍ය වෙන්න අල්ලන විදියත් වෙනස්. එතකොට ලෙඩ රෝග වලට අපි සමහර අවස්ථාවලදී අමනුෂ්‍ය දෝෂ වලින් අර අන් විදිහන් වලට එන ලෙඩ රෝග තියෙනවා. ඒවට අල්ලන විදිය වෙනස්. එතකොට දැන් සුවඳ ධූපයන් අපි ආකාරයන් ගොඩකට අල්ලනවා. පැහැදිලිවමක සාමාන්‍ය බුදුන් වැඳලා සමහරු අල්ලනවා. රූපයක් ගෙදරකට අල්ලන ඒ සෞභාග්‍ය ශ්‍රියාව වැඩි වෙන්න කියලා අල්ලනවා. ඒ කරන සාමාන්‍ය අපි හවස 6ට විතර අල්ලනවා. දැන් සාමාන්‍ය රෑ 9න් පස්සේ විතර අල්ලනවා නම් අපි යන්න අල්ලන්නේ අර අමනුෂ්‍ය දෝෂ වලට තමයි. එතකොට පාන්දරම අපි අල්ලන්නේ සාමාන්‍ය වෙළහෙන දාමක ව්‍යාපාරයක ඒ වගේ තමයි. සාමාන්‍ය උදේ පාන්දර අපි සුණු දූපයක් අල්ලන. එතකොට මෙවුමට ගන්න දැහැන් එහෙම නැත්තම් සමහරු පිරිත් බලෙන් ජීවම් කරගෙන තියාගෙන සමහරු මේ පැති වල යంత్ర මන්ත්‍ර වලින් පේ කරගෙන ඉන්නවා. විශේෂයෙන්ම දුම්මල සාම්ප්‍රාණි වගේ දේවල්. ඉතින් මේවා හරියට ජීවම් කරගෙන ඉන්න ඕන. එතකොට ජීවම් කරන්නත් මේවට ගන්න ඕන අවශ්‍ය තියෙන බඩු සියලු දේ ගන්න ඕන. එතකොට අමනුෂ්‍ය දෝෂ වලට වගේ ඔබ සුවඳ ධූපයක් නැත්තම් ඒ වගේ ධූපයක් හදා ගන්නවා නම් බොහොම පරිස්සාකාරී වෙන්න ඕනේ, බොහොම පරිස්සම් වෙන්න ඕනේ. ඒ වගේ දේවල් අල්ලනකොට හරියටම ඔබ ඒවා ජීවම් කරලා ගන්න ඕනේ. එහෙම නැතුව ඔබ නිකන් ඒ වෙලාවට අල්ලන්න ගියොත් එහෙම ජීවම් කරපු නැති දෙයක් හරි ඔබට දුන්නොත් එහෙම අර අමනුෂ්‍ය බලවේග තවත් වැඩි වෙනවා වෙන්නේ. එතකොට එහෙමනම් මම ගොඩක් දැකලා තියෙනවා හරියට බහිරව පූජා තියපු නැති ගෙවල් සමහරව ඇවිල්ලා බහිර පූජා තියෙනවා කියලා තියෙනවා. සමහර විට මේ වැඩේ හරියට නොකරුනහම ඒ ගෙදර ප්‍රශ්න වැඩි වෙනවා ඊට වැඩි. එතකොට එතන ඊට තියලා පහවදා ඉඳන් අර තිබ්බටත් වැඩි ප්‍රශ්න වැඩි. එතකොට ඒ වෙලාව තියෙන හරියට මේක තිබිලා නැතුව බහිරව ඇවිස්සලා ඉන්න. එහෙම වුනහම ඒකයි ඔබ හරියට ගෙදරකට ගෙනහිල්ලා යම්කිසි අපි කියමුකෝ සෙත් සාන්තියක් එහෙම නැත්නම් බහිර පූජා මොනවා හරි දෙයක් කරනවා ඔබ හොඳට දන්න කෙනෙක් ලව්වා මේ වැඩේ කරගන්න. එහෙම නැත්නම් ඔබ මේ භූමිය වලට ඇවිල්ලා අර මේක කරන්න දීලා අවසානට වෙන්නේ මේ භූමියේ තියෙන දෝෂ අනම්මන සියලු දෙයක් සුණාට පස්සේ ඔබගේ ලේසල වෙන්න පුළුවන් මේ ගෙදර ඉන්නකොට. ඒ හින්දා හරියට දැනගෙනම ඒ වතාවත් කරගන්න ඕන. මොකද නොදැන කෙරුවොත් එහෙම වෙන්නේ අමාරු වැටිලක්. මොකද අර තියෙන සියලු දේ පවා එදායින් පහවදායින් නම් විනාශ වෙන්න පුළුවන්. ඒකෝර අර තිබ්බුතත් අර තිබ්ලා තියෙන පොඩි ප්‍රශ්නයක් ඊට වැඩිය බරපතල ප්‍රශ්නයක් දාගන්නවා අර විදිය දේවල් කරන්න ගිහිල්ලා. ඒ හින්දා මම නිතර කියන්නේ සාමාන්‍ය විශේෂයෙන් සුවඳ ධූපයක් වුණත් ඔබ හරියට හදාගෙන ඔබ දන්න කියන තැනකින් හදාගෙන අල්ලන්න. එහෙම නැතුව නිකන් සුවඳ ධූප අල්ලන්න එපා. මම සමහර අවස්ථාවලදී ගොඩාක් දෙනෙකුට දෙනවා. සමහරට ඒ තියෙන එකටම කලවම් කරගන්න කියලා මම කියන්නේ. එතකොට ඒ මොකද මේවා හරියට ජීවම් කරලා අපි දෙන්නේ. එතකොට ඒක බොහොම බයක් නැතුව වගකීමෙන් දෙන්නේ ඒකයි. එතකොට ඒ වගේ දෙයක් ගෙදරකට විශේෂයෙන්ම තියෙන නැත්තම් වෙළඳ ව්‍යාපාරයකට හරි කොහට හරි ඔබ අල්ලනවා නම් ඔබේ කාරණේ ඉෂ්ට වෙන්න ඕනේ. ඒ කාරණේ ඉෂ්ට වුන් නැත්තම් ඒක ඇල්ලිලෙන් වැඩන්නේ නේද? ගෙදරට අනිවාර්යෙන් දැන් අපි සාමාන්‍ය හදලා දෙන එක දින 14ක් විතර අල්ලනකොට ඒ ගෙදර එළිය වැඩි වෙලා කියලා තමයි තේරෙන්න ඕන. තමයි දැයෙන්න ඕන මේ ප්‍රශ්න විසඳින්න යනවා කියන එක. ඉතින් මේක සමහර විට එක දවසක් දෙකක් කෙරුවට හරියන්නේ නැහැ. සමහර විට අමනුෂ්‍ය දෝෂ වල අල්ලන අපි දවස් 14 එහෙම නැත්නම් 7 21 48 64 එහෙම ගන්න. එතකොට දවස් 100ට අල්ලන්න කියපු දැනුත් මන් තියෙනවා. එතකොට ඒ හිඳයි සාමාන්‍ය අපි විශේෂයෙන්ම කිව්වොත් අමනුෂ්‍ය දෝෂ වලට අල්ලනකොට අපි ගන්න විදිය වෙනස්.
ඒ ගන්න බඩු බාහිරදි වෙනස්. එතකොට ඒ සාමාන්‍ය කියන්නේ ශ්‍රියාකාන්ත දූපයක් හදනවා වගේ නෙමෙයි අමනුෂ්‍ය පළව හරින්න වෙනම දූපයක් හදනකොට ඒකට සාමාන්‍ය අපි දෙහිකොළ පවා ගන්න ඕන. දෙහිකොළ කොහොඹ කොළ කොටලා ගන්න ඕන වෙනම. කොටලා වේලලා කොටලා ගන්න. අරගෙන ඉවරලා තමන් දුම්මල සාම්ප්‍රාණයකට දාලා වෙනමම ජීවම් කරගෙන තමයි අල්ලන්නේ. ඒ හින්දා ඔබ මේ වගේ දේවල් භාවිතා කරනකොට මේකේ හරියට හරි දේ දැනගෙනම ඔබ මේ වගේ වැඩේ කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔබ ඊට හිටියට වැඩිය අමාරුක වටන ඔබ නොදැන මේ වැඩ කරන්න ගියොත් එහෙම. ඒ නිසා තමයි නොදැන කරන වැඩි වලට වඩා දැනගෙන මේ දේවල් හරියට කරන හැටි කියලා දෙන්නේ. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේකට වෙලාවක් තියෙනවද? කලාවක් තියෙනවද? ඒ කියන්නේ බොහෝ වෙලාවට පුදු පහන පත්තු කරනකොට අපි සුවඳ දූප ටිකක් අල්ලනවා. හැබැයි සමහර ගෙවල් වල දැකලා තියෙනවා රාත්‍රී 9න් පස්සේ 10න් පස්සෙත් සුවඳ දූප අල්ලන වෙලාවල්. මොකද්ද මේ වෙනස? ඒ සාමාන්‍ය මාර්ග රෑ 9න් පස්සේ දුම් අල්ල අනිවාර්යයෙන්ම ওই අමුණු සුදුස් තියෙන ගෙවල් තමයි. විශේෂයෙන්ම සෝහන් කාලි මෑණියන්ට පුද පූජා තියෙන, සෝහන් කාලි මෑණියන්ට බාරහාර වෙලා තියෙන, සෝහන් කාලි මෑණියුන්ගේ යම් කිසි විදිහක වැඩක් කරන කෙනෙක් විශේෂයෙන්ම ගියොත් රෑ 9න් පස්සේ දුම් අල්ලන්න පුළුවන්. එතකොට රෑ 9න් පස්සේ දුම් අල්ලනවා ඒක වෙන්නේ සිද්ධ වෙන්නේම අනිවාර්යයෙන්ම අමනුෂ්‍ය පළව හැරීමට තමයි අල්ලන්නේ. විශේෂයෙන්ම ගියොත් එහෙම නැත්නම් අමනුෂ්‍යව ගෙන්නන්නත් සුවඳ දූප හදනවා. එතකොට දැන් අපි සාමාන්‍ය වතාවත් තියලා යහන් හදලා දිෂ්ටි කරලා දිෂ්ටි කරන්නත් අපි ගහන්නේ සුවඳ දූපයක් තමයි. දිෂ්ටි කරන්නත් සුවඳ දූපයක් ගහපුවම වෙන්නේ අර දේව බලය එහෙම නැත්නම් යක්ෂයන්ගේ බලෙත් යහන් වලට දිෂ්ටි වට ගන්නත් අපි සුවඳ දූපයක් තමයි භාවිත කරන්නේ. එතකොට සමහර භූමි තියෙනවා ඔය අමනුෂ දෝෂ එන්න අල්ලනවා. සමහර භූමි වල තියෙන අමනුෂ දෝෂ යන්න. ඉතින් ওই දෙකටම අපි භාවිත කරන්නේ ওই වගේ දෙයක් තමයි. දැන් දිෂ්ටි වටනවා කියලා අපි කියන්නේ සාමාන්‍ය ඇල්ම බැල්ම වටන එක. දැන් මේ යහනක දිෂ්ටි ගන්නනවා කියලා අපි කරන්නේ අර දෙවිවරුන්ගේ නම් දෙවිවරුන්ගේ ඇල්ම බැල්ම ලබා ගන්න. එහෙම නැත්නම් අමනුෂ්‍යයන්ගේ නම් අමනුෂ්‍යයන්ගේ ඇල්ම බැල්ම ලබා ගන්න. දැන් ওই දෙවි විදිහටම කරන වැඩ තියෙනවා. ওই දෙවි විදිහටම අපි හදාගන්නේ සාමාන්‍ය සුවඳ දූපයක් තමයි. තේරෙනවනේ සුවඳ දූපයක් කියපම ඕක හොඳටත් තියෙනවා නරකටත් තියෙනවා. සාමාන්‍ය සුවඳ දූපයක් අපි කියමුකෝ ශ්‍රේයාකාන්තාවට ඇල්මක් ඇති වෙන විදිහට, ගෙදරට වාසනාවක් ඇති වෙන විදිහට හදා ගන්නවා නම් ඒක කොහොමද හදා ගන්න ඕනේ විදිහ? නැත්නම් ඒකට යම් කිසි විදිහකට පිළිත් සජ්ජායනා කරනවා නම් කොහොමද ඒක කළ යුත්තේ? ඒක සාමාන්‍ය ගෙදරට හදා ගන්න ශ්‍රේයාකාන්තා දූපයක් වගේ හදා ගන්නවා නම් මේ මහර්ගම මීට කලින් සමහරට කියලා ඇති. ඔබට දස දිසා පිරිත වගේ හැබැයි ඔබ මේක කියන්න ඕනේ. මේ කියන්න ඕන කටින් කියන්න ඕන අනිවාර්යයෙන්. දැන් පිරිතක් වුණත් ඔබ කියන්න ඕන කටින්. දැන් සමහරු ඉන්නවා මට කියලා තියෙනවා බුදු මහත්තයා මම ජනනන්දන පිරිත හැමදාම කියනවා. එතකොට මම දස දිසා පිරිත හැමදාම කියනවා. එතකොට රතන සූත්‍රය මම හැමදාම කියනවා. කර්ණීමෙත් සූත්‍රය හැමදාම කියලා. ඒ කියන තැන් වලට ඔබ අඩුම වශයෙන් තෙල් එකක් එහෙම නැත්නම් දුම්මල සාම්ප්‍රාණ ටිකක්වත් අඩුම ගානේ තියාගන්න මේ තමන් මේ වතාවත් කරන තැන කියන ඔබ මාසයක් විතර යනකොට හොඳට බලගන්නලා තියෙනවා. ඔක ඇල්ලුවත් ඇති ඒ ගෙදරට. එතකොට සාමාන්‍ය විදිහේ සුවඳ දූපයක් හදාගන්න දුම්මල සාම්ප්‍රාණි ඔබ ගන්න ඕන සම ප්‍රමාණයට. එතකොට හල් දුම්මල තව ගන්න දේවල් තියෙනවා. දැනට ඔබ දුම්මල සාම්ප්‍රාණ ටිකක් ගත්තත් ඇති. ඒ කියන්නේ මේ සාමාන්‍ය ක්‍රියාවට හදා ගන්න දෙයක් මම කියන්නේ. එතකොට අමනුෂ්‍ය දෝෂ වලට හදා ගන්න දෙයක් ඕට වැඩි වෙනස් වෙනවා. එතකොට සාමාන්‍ය දස දිසා පිරිතක් ඔබ සාමාන්‍ය අඩුම වශයෙන් 48ක්වත් කියන්නේ. මම නැත්තම් 21කට වැඩි එහා යන්න. මොකද ඊට වැඩි යන්න බෑ අතරම ගොඩක් දෙනකොට. ඔය වගේ දවස් 7-8ක් ටිකක් තියෙනකොට ඔබ ටිකක් මේකෙන් වැඩි ප්‍රමාණයක් තියාගන්න. තියාගෙන ඉවරලා වැඩි ප්‍රමාණයක් හොඳට බලගන්න ගන්න මාසයක් විතර ජීවම් කරලා දවස් 21කින් පස්සේ විතර ඔබ අල්ලන්න පටන් ගන්න. ඈ ඒ උදේ හැන්දෑවේ 6ට 4 ඇල්ලුවා නම් ඇති මේක. එතකොට රෑ 9න් පස්සේ ඔබ මේක සමහර විට අල්ලන්න යන්න ඕනේ. එහෙම ඇල්ලුවා කියලා ගැටලුවක් වෙන්නේ නැහැ ඔබට. මොකද මේ වගේ බලගත්තු පිරිතක් ජීවම් සාමාන්‍ය සජ්ජායනය කරපුවාම ඒ තියෙන අමනුෂ්‍ය දෝෂ පවා නැති වෙනවා ගෙදරක. එතකොට ඒ හින්දා රෑ 9න් පස්සේ ඇල්ලුවා කියලාත් මේක සමහරු අහන්න පුළුවන්. මේක රෑ 9ට පස්සේ අල්ලන්න හොඳ නැද්ද කියලා දැන් ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් මේ. එතකොට විදේශගත වෙලා ඉන්න කට්ටිය අහන දැන් මේක අපිට වෙද මහත්තයා කරගන්න බෑනි කියලා. එතකොට කරගන්න ඕන ඔබ අනිවාර්යෙන් වතුර එකක් අරන් මේ වතුර එකට ජීවම් කරගන්න. ජීවම් කරගෙන මේ වතුර බින්දු ටිකක් අනිවාර්යෙන් තමන් ඒ ඉන්න පරිසරයට ඉහගන්න. එතකොට එහෙම ඉහලා තමන් මූණ අතපය හොදගන්න. එතකොට අර තියෙන සියලු දෝෂ අසහකට වහ දෝෂ පවා මේකෙන් අයින් වෙලා යනවා. ඉතින් විදේශ රටක ඉන්න කෙනෙකුට ඕක ලේසියෙන් කරගන්න ඕනේ. දැන් එයාලට සමහර විට මේවා හොයාගන්න බැරි වෙන්න පුළුවන්. නමුත් අර විදියෙ දෙයක් එයාට කරගන්න පුළුවන්. හරි. අපි මේ කතා කරන්නේ සුවඳ දූප නිවැරදි ආකාරයෙන් අල්ලන්නේ කොහොමද? ඒ විතරක් නෙමෙයි, එකෙන් අපේ ගෙදරට යම් එළියක් ආලෝකයක් ගෙනෙන්නවා නම් කොහොමද ඒ දේවල් හරියට දැනගෙන කරන්න කියලායි අපි දැන කියාගත්තේ. දැන් සුවඳ දූපෙන් අපි කරන්නේ ගෙදර කලෙලි කරගන්න වගේම අමනුෂ්‍ය දෝෂ තියෙනවනේ ඒ දේවල් පළවා හරින එකනේ. ඉන්න අනතුරුව අපි කතා බහ කරමු. කුමාරවිද මහත්තයා, බොහෝ වෙලාවට මේ ස්ථානෙට එනකොට අමනුෂ්‍ය දෝෂයන් වලට යම් පිළියමක් කරගන්න නැත්නම් ඔබතුමාගේ ආරක්ෂාවක් කරගන්න එන කට්ටිය බොහොමයක් ඇති. නිවාසවල ගොඩාක් වෙලාවට ප්‍රශ්න තියෙනවා.
ප්‍රශ්න සමහරලාට දරුවන්ගේ ප්‍රශ්න බවට පත්වෙනවා, තමන් කරන ව්‍යාපාරයට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්, ගෙදර සමගියට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්න තියෙනවද? ගැටලු තියෙනවද? පැහැදිලිවම තියෙනවා. මොකද හේතුව ඔය අමනුෂ්‍ය දෝෂ අනම්මනම් මොනවාරි දෝෂයක් තියෙන භූමියවල ඉන්න කට්ටියට කිසිම ගෙදරක හිටියට මේ එකිනෙකාව පෙන්වන්න බෑ. මම ගොඩාක් දුරට දැකලා තියෙනවා ගෙදර කට්ටිය ඔක්කොම එකට ඉදදී මොකක් කර රණ්ඩුවා. එතකොට මොකද හේතුව? දැන් මේ වගේ දෝෂයක් යම්කිසි කෙනෙකුට තිබ්බොත් ගහ දෘෂ්ටිය දුර්වල ගෙනාගෙන මේක විනාශ කරගෙන යනවා. එතකොට සමහර විට මේකේ මුල් බලපෑම තාත්තට වෙන්න පුළුවන්, එහෙම නැත්නම් අම්මට වෙන්න පුළුවන්, එහෙම නැත්නම් දරුවෙකුගෙන් වෙන්න පුළුවන්. ඒ වෙන්නේ සමහරට අර දෙන්නාගේ විඳවීම සඳහා තමයි. එතකොට මම දැකලා තියෙනවා ගොඩාක් හොඳ පවුල් ඉන්න සමහරට දරුවෝ හදාගන්න බෑ. දැන් මෙයාලට කිසි අඩුවකුත් නැහැ. නමුත් දරුවෝ සමහර අවස්ථාවලදී නොමග ගිහිල්ලා, එහෙම නැත්නම් සමහර අවස්ථාවලදී තාත්තා එන්නේ නැහැ, සමහර අවස්ථාවේ අම්මා කතා කරන්නේ නැහැ. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා මිනිස්සුන්ට. ඒ ප්‍රශ්න තියෙන ගොඩාක් දුරට මම දැකලා දෙන මේ භූමියේ තියෙන භූමි දෝෂ, භූමියේ තියෙන අමනුෂ්‍ය දෝෂ. සමහරුන්ට තියෙනවා මේවා උපතේ ඉඳන්ම ඇවිල්ලා, සමහරු දන්නේ අවුරුදු 15 දවසක් ගියාට පස්සේ තමයි දන්නේ. සමහරු තියෙනවා මම දැකලා තියෙනවා දද කුෂ්ඨවාව තියෙනවා, ඒවා හොඳ වෙන්නේ නැහැ. ඒ සමහරට යන්ත්‍රයක් දාලා සෙස්සාන්තියක් කරපුවම ඒක හොඳ වෙනවා. ඒ නිතර අමනුෂ්‍ය දෝෂවල බලපෑම තමයි. එතකොට මොකද හේතුව? දැන් හරියට දෙයක් කරගත්තේ නැති වුණාමත් ගෙවල් වලට ප්‍රශ්න වෙනවනේ. මම අර ඉස්සල්ලා කිව්වා වගේ. එතකොට සමහරු ඉන්නවා මේ කරගන්න නැතුව ඉන්න යකුත් අවසනවා. ඇවිල්ලා ගෙවල් වලට ඇවිල්ලා අර අම්මලා දොළ පෙදේනේ තියලා අරක මේක කරලා උණු ගමන් පහවදාට ගියපෝ ගමන් ඒ ගෙදරට ආයෙ ඉන්න බෑ ඒ ගෙදර. මොකද යකුන්ටනේ අඬගහන. ඒ යකුන්ට අඬගහපුවාම ඒ අවශ්‍ය දොළ පෙදේනේ දීලා ඒ යකුව අහපව යවන්නෝ. එතකොට දැන් සමහරු අඬගැහුවට යවන්න දන්නේ නැහැ. එතකොට ආරාධනා කරන්න දන්නා යවා ගන්න දන්නේ නැහැ. එතකොට එහෙම වුණාම වෙන්නේ අවසානයේ අර ගෙදර ඒ ඉන අමනුෂ්‍යය ඉතුරු වෙනවා. ඊට පස්සේ පහවදා ඉඳන් ඉන්න බෑ. ළමයිට පේනවා, නෝනට පේනවා, මහත්තයට පේනවා, විදේශ රටවල ඉන්න කට්ටිය මට කියලා තියෙනවා. මේ ගෙවල් වල ඉන්න බෑ වේද මහත්තයා, මෙන්න මෙහෙමයි. දැන් අපේ කට්ටිය හිතනවානේ මේ මෙහි විතරයි මේක තියෙන්නේ කියලා. නෑ, ඔය මහා දෙවන්ත රටවල වල තියෙනවා. ඒ කියන්නේ ඉන්න බෑ ඒ භූමිය. ඒ කියන්නේ මේ අමනුෂ්‍ය දෝෂ බලපෑම මෙහෙට විතරක් නෙමෙයි තියෙන්නේ. ඔබ කොහෙ ගියත් ඔබේ පසුපස අමනුෂ්‍යෙක් ආව, සමහරු මේ ඇඳේ නිදියාවේදී අනිත් පැත්තේ ඉඳගෙන ඉන්නවා. ඉතින් දකින්න ඇස් දෙකට දැකලා ඉවරලා කියනවා මේ විදහත් මෙන්න මෙහෙම සිද්ධියක් තියෙනවා, මට මේ වගේ කරදර ගොඩාක් රහසක් තියෙනවා. දැන් එයාලට කරගන්න දෙයක්වත් නැහැ බලපුවාම. ඉතින් අවශ්‍ය වෙන්නේ ඒ වෙලාවට ඔබ හොඳ බලගතු පිළිතක්වත් සජ්ජායනය කරන්න. එහෙම කරලා ඉවරලා ඔබ නිදා ගන්නවා නම්, එහෙම නැත්නම් වතුරකක් හරි මං කියපු විදියට ජීවත් කරගෙන ඔබ ඉහගන්න, ඔබට කිසි කරදරයක් වෙන්නේ නැහැ. ඉතින් මේවා හරි අඩුම ගානේ ක්‍රියාත්මක කරගන්න ඕන. තාවකාලික විසඳුම්. ඔව්. ඉතින් යන්ත්‍රයක් හරි මේ දානවා නම් ඔබ අනිවාර්යෙන් ටිකක් විශේෂයෙන් ආරස්සාවටම දානවනම් දාන ස්කන්ධ කුමාර වගේ යන්ත්‍රයක් තමයි. එතකොට ඒවා සාමාන්‍ය ඒ වගේ යන්ත්‍ර දාන විශේෂයෙන්ම ගොත් ආරස්සාවට, එහෙම නැත්නම් තව තව ගොඩාක් දේවල් තියෙනවා. අපි පස්ස වෙලාවක කතා කරනවා, ওই ටික කතා කරමු. හරි, එහෙනම් ඔන්න ඔබට යම් පිළිවෙලක් අපි අද දවසේදීත් කතා බහ තුළ ගොඩ නැගුවා. ඒ තමයි ඔබේ ජීවිතය වෙනස් කරගන්න ඔබ කැමතියි නම්, අමනුෂ්‍ය දෝෂයන් නැති කරලා ගෙදරට ආලෝකයක් එකතු කරගන්න කැමතියි නම්, අනිවාර්යෙන්ම සුවඳ ධූපයක් අල්ලන්න. හැබැයි ඒකත් හරියට දැනගෙන හොඳ විදිහට ඔබේ ආශිර්වාදයත් එක්ක එක කරොත් එහෙම ඔබට යම් බලපෑමක් තියෙනවා නම්, ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඒවා නිරාකරණය කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔබට අපි මේ කියපු කාරණාවලට එහා ගිහිල්ලා ප්‍රශ්න ගැටලු තියෙනවා නම්, తాවකාලික සුවයක් නෙමෙයි මේකට හරියටම විසඳුමක් ඕනේ කියලා ඔබ හිතන කෙනෙක් නම්, කුමාර වේද මහත්තයාවිල් හමු වෙන්න ඔබට පුළුවන්කමක් තියෙනවා. ඒ දවස් තුන මතක් කරන්නම් කවදද කියලා. ඒ තමයි සෙනසුරාදා, ඉරිදා සහ බදා දක්වන දවස් තුන ඔබට පුළුවන් සම්බන්ධ වෙන්න, ඇවිල්ලා මුණ ගැහෙන්න තුමන්ව. ඒ විතරක් නෙමෙයි, පහතින් දක්වන දුරකථන මාර්ගයන් වලින් සම්බන්ධතාවය ගොඩනගා ගන්නත් පුළුවන්. ලිපිණියත් අපි ඔබට පහලින් ඉතාම පැහැදිලිව දක්වලා තියෙනවා. එහෙනම් ඉතින් අද දවසේදීත් බොහොම ස්තුතිවන්ත වෙනවා මේ දක්වපු සහයෝගයට. මේ නොමිලේ ලබා දෙන්නා වූ කාර්යය මම හිතනවා හැම කෙනෙක්ම අපි ප්‍රේක්ෂකයන් බලාගෙන ඉන්නවා ආශිර්වාද කරන ඔබතුමාට. ඒ ආශිර්වාදේ හැමදාමත් වගේ දෙගුණ තෙගුණ වෙන්න කියලා අපිත් හදවතින්ම සුභාශිංසන එකතු කරනවා. බොහොම ස්තුතියි. අයිබෝ. කුමාර වේද මහත්මයාට මිලිසින් අපි සමු දෙන්නයි සූදානම් වෙලා ඉන්නේ. මතක් කරන හැමදාමත් වගේ අලුත් දේවල් දැනගන්න, වෙනස් දේවල් ගැන කතා බහ කරන්න අපිත් එක්ක එකතු වෙන කැමති කෙනෙක් ඉන්නවා නම් ඔබට පුළුවන් දැම්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ විතරක් නෙමෙයි, ඔබට තියෙන ප්‍රශ්න ගැටලු කමෙන්ට් කරොත් එහෙම ඒ දේවල් වලටත් යම් විසඳුමක් හොයලා දෙන්න අපි කතා කරන්න සූදානම්. එහෙනම් ඉතින් ඒ සියලු දේත් මතක් කරගෙන සමුගෙන යන්නයි සූදානම් වෙලා ඉන්නේ. ඔබ හැම කෙනෙකුටම සුබ දවසක් ප්‍රාර්ථනා කරමි.